කවුරුවත් නිර්මාණය නොකරපු ස්වභාවිකව හැදපු බොන්සායි ගහක් පෙන්වන්නද? ඉතින් මේ ඇත්තටම යෝධ බොන්සායි. ඉතින් එහා පැත්තෙන් තියෙන අර කඳු ශිඛර මේ පැත්තේ කොච්චර ලස්සනද බලන්න. ඉතින් මම මේ ඉන්නේ ඉන්දියාවේ. ඉතින් ඇත්තටම මෙහෙමයි ලෝකේ ට්‍රැවල් කරනකොට අපි නොදැකපු නිර්මාණ, නොදැකපු කලාත්මක දේවල්. ඉතින් ඒවා සමහර විට ස්වභාවිකව පිහිටපු දේවල් දකිනවා. ඉතින් ඔයාට ලෑන්ඩ්ස්කේපින් එකක් කරද්දි, ගාඩන් එකක් ඩිසයින් කරද්දි මේවා ගොඩක් වැදගත්. ඉතින් ලෑන්ඩ්ස්කේපින් කියන්නේ තනිකර මල් ටික පැලයක් පැත්තකින් හිටවනවා කියන එක නෙමෙයි. එතනින් එහා ගිය දෙයක්. ඉතින් ඔයත් කැමතිද මේ දේවල් ඉගෙන ගන්න? ඉතින් අපි ඔන්න වීඩියෝ සීරීස් එකක් හදලා තියෙනවා. ඔයාට දැන් මේ ලින්ක් එකට ගිහින් එහෙම නැත්නම් මේ WhatsApp number එකට කතා කරලා මේ දේවල් දැනගන්න පුළුවන්. ඉතින් මේ ලංකාවේ මං හිතන්නේ ගොඩක් කවුරුවත් ඇවිල්ලා තියෙනවද නැද්ද කියලා දන්නෙත් නෑ. මේ අහඹු තැනක ඉන්නේ කර්ණාටකවල..